තවත් ඔන්ලයින් සල්ලි හොයන්න පුළුවන් ලංකාවේ වෙබ්සයිට් එක රිවිව් එකක් තමයි අද මේ වීඩියෝ එකෙන් අරගෙන එන්නේ. ඉතින් මම මේක අද ඔයගලන්ට පැහැදිලි කරනවා කොහොමද account එකක් හදාගන්නේ, ඒ වගේම සල්ලි withdraw කරගන්න විදිය, ඒ කොටස් ටික. ඉතින් මේ වගේ ඔන්ලයින් money හොයන වීඩියෝ බලන්න අපේ channel එක අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක්, comment එකක් add කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. පහල ඩිස්ක්‍රිප්ෂන් එක ලින්ක් එකෙන් ආවට පස්සේ ඔයගලන්ට තියෙන පොඩි ෆෝම් එකක් ඉතින් පුරව ගන්න. නේම් එක, ඊමේල් එක, යූසර් නේම් එක, පාස්වර්ඩ් එක, සුපුරුදු පැති කැප්චර් එකක් තියෙනවා. ඉතින් ඒ ටික ෆිල් අප් කරගන්න තියෙන්නේ. ඉතින් මම මුලින්ම මගේ නේම් එක ඇඩ් කරගන්නවා. ඉතින් හරිම ලේසි මේකේ ස්ටෙප් ටිකක්. ඉතින් ඔයගොල්ලෝ මීට කලින් ඔන්ලයින් සල්ලි හොයන වෙබ්සයිට් ගණනාවක රෙජිස්ටර් වෙලා තියෙනවා. ඒ විදිහටම තමයි මේකේ තියෙන්නේ. ඉතින් මම නම, ඊමේල් ඇඩ්‍රස් එක, මගේ යූසර් නේම් එකක්, ඒ වගේම මගේ පාස්වර්ඩ් එක, පාස්වර්ඩ් එක ඇඩ් කරගන්න, හොඳ ස්ට්‍රෝම් පාස්වර්ඩ් ඇඩ් කරගන්න. ඊට පස්සේ කැප්චර් එක ෆිල් අප් කරගෙන ඉතින් පොඩි ස්ටෙප් ටිකක් තියෙන account එක හදාගන්න. ඊට පස්සේ රෙජිස්ටර් බටන් එක ක්ලික් කරගන්න. හරි. රෙජිස්ටර් බටන් එක ක්ලික් කරගත්තට පස්සේ ඉතින් මේගොල්ලෝ කියනවා congratulations your registration was success කියලා. ඒ කියන්නේ අපේ registration එක complete. ඉතින් login to and start earning කියලා කොටස තියෙන්නේ. ඉතින් මම login වෙන්න හදන්නේ. මම භාවිතා කරපු යූසර් නේම් එක, ඒ වගේම මගේ පාස්වර්ඩ් එක ඇඩ් කරගෙන මම ලොගින් වෙන්න හදන්නේ. හරි. මෙන්න මේ විදිහට මම කැප්චර් එකකුත් තියෙනවා. ලොගින් බටන් එක ක්ලික් කරගත්තාට පස්සේ ඔන්න මගේ account එක successfully විදියට create වුණා. ඉතින් my account කියන එකට ගියාට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මුලින්ම අපිට කියනවා විශේෂ නිවේදනයයි කියලා දාලා මේ වෙබ්සයිට් එකේ RH account සෑදීමෙන් පසු login වීම ඇඩ් නැරඹිය නොහැකලු. click here to find out why message ලබා දීමෙන් මෙන්න මේ නම්බර් එකට WhatsApp message එකක් හා user name එක දුන්නාම advertisement ටික බලා ගන්න පුළුවන් කියලාත් කියනවා. හරි. ඉතින් මෙතනට ආවට පස්සේ ඔයගලන්ට දැනට තියෙන්නේ මෙන්න මේ විදිහට interface එකක්. ඉතින් daily ads කියන එක click කරාට පස්සේ ඔයගලන්ට පේනවා ඇති පොඩි ads කිහිපයක් තියෙනවා සහ earning එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනින් පළවෙනි ඇඩ් එක විදිහට මෙයාව ක්ලික් කරගන්නවා. ඉතින් සුපුරුදු පරිදි අපිට ඇඩ්වර්ටයිස්මන්ට් එකේ ප්‍රොසෙසින් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඇඩ්වර්ටයිස්මන්ට් එක ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට ප්‍රොසෙස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ප්‍රොසෙස් එක ගියාට පස්සේ ඔයගලන්ට ඇඩ්වර්ටයිස්මන්ට් validated your account were credited කියලා වැටෙනවා. ඉතින් මම මෙතනින් my account වලට ආවොත් නැවත ඉතින් ඔයගලන්ට පේනවා ඇති මෙතන මගේ මුදල දැන් කවුන්ට් වෙලා තියෙනවා. ඉතින් වැදගත්ම දේ තමයි ඔයගොල්ලෝ මේ වෙබ්සයිට් එකේ මුලින්ම account එකක් හැදුවාට පස්සේ මේගොල්ලන්ගේ WhatsApp message එක WhatsApp හරහා මේගොල්ලන්ව සම්බන්ධ කරගෙන ඔයගොල්ලන්ගේ account එක active කරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ නම, user name එක භාවිතා කරපු user name එක සහ account එක active කරගන්න අවශ්‍යයි කියලා WhatsApp message එකක් දැම්මට පස්සේ මේගොල්ලෝ මිනිත්තු කිහිපයක් තුළ ඔයගොල්ලන්ගේ account එක active කරලා දෙනවා. ඊට පස්සේ තමයි ඔයගොල්ලන්ට advertisement බලන්න පුළුවන් වෙන්නේ. නැත්නම් ඔයගොල්ලන්ට advertisement බලන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් මේකෙත් මෙතෙන්දිත් අපිට අර කරන්න තියෙන්නේ ඇඩ්වර්ටයිස්මන්ට් එක ක්ලික් කරලා යම් කිසි කාලයක් බලාගෙන ඉන්නවා ප්‍රොසෙසින් එක. ඊට පස්සේ අපිට ඇඩ්වර්ටයිස්මන්ට් එක අවශ්‍ය කරන මුදල ලැබුණා කියලා මැසේජ් එක එන. ඉතින් මම තව ඇඩ්වර්ටයිස්මන්ට් එක මේ විදිහට ක්ලික් කරගත්තා. හරි. මේ විදිහට ඔන්න ඇඩ්වර්ටයිස්මන්ට් එක සක්සස්ෆුලි වැලිඩේට් වුණා. ඉතින් my account වලට නැවත ආවට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මම earn කරපු මුදල මගේ account එකට add වෙලා තියෙනවා. ඒ වගේම ඔයගලන්ගේ refer link එක කිසිම ගැටලුවක් නැහැ. මෙතන refer link එක add වෙලා තියෙනවා. ඉතින් මේක ඔයගලන්ගේ යාළුවන්ට හඳුන්වා දෙනකොට copy කරලා මේක send කරන්න. එතකොට ඔයගලන්ට පොඩි commission එකක් website එක හරහා ලැබෙනවා. ඉතින් මේගොල්ලන්ගේ account ක්‍රම දෙකක් තියෙනවා. එකක් weekly advertisement view කරන එක සහ daily advertisement view කරන එක. ඒක ඔයගලන්ට කැමති විදියකට මෙතනින් add කරගන්නත් පුළුවන්. ඉතින් මේගොල්ලන්ගේ membership එක standard account එකක් විදියට හැදුනහම ඔයගොල්ලන්ගේ payout එක ගන්න නම් ඔයගොල්ලන් payout option එක active කරගන්න වෙනවා. ඉතින් මේ website එකේ විශේෂතම දේ ඒක තමයි රුපියල් 1000ක deposit එකක් ඔයගොල්ලන්ට තියන්න වෙනවා free account එකක් standard account එකක් තුල මුදල් ලබා ගැනීමකදී. ඉතින් මේ වෙබ්සයිට් එකේ පැකේජ් එකක් මිලදී ගන්න ඔයගොල්ලන්ට කිසිම ගැටලුවක් නැහැ. එහෙම ඩිපොසිට් තියන්න අවශ්‍ය නැහැ. මෙතන buy packages වලට ආවට පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා රුපියල් 2500 5500 7500 10000 කියලා මේ විදිහට පැකේජස් කිහිපයක්. ඉතින් මේවා තුල ඔයගොල්ලන්ට payout එක ගන්න minimum withdraw එක විදිහට $2 සහ ඔයගොල්ලෝ free account එකක් තියෙන standard account එකක් තියෙන $1ක
විදියට පේවුට් එක ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ස්ටෑන්ඩඩ් account එකක් තියෙනවා නම් ඔයගොල්ලෝ පේවුට් එක දාන්න කලින් withdraw option එක open වෙන්නේ රුපියල් 1000ක ඔයගොල්ලෝ ඩිපොසිට් එකක් තිබ්බොත් විතරයි. ඉතින් ඔයගලන්ට ඒක හදාගන්න පුළුවන්. මේගොල්ලන්ගේ අපිට account විස්තර ටික දීලා තියෙනවා. ඉතින් මේගොල්ලන්ගේ account එකට මේ කියන මුදල අපි ඩිපොසිට් කරොත් විතරයි අපිට අදාළ කරන මුදල ලැබෙන්නේ. ඉතින් මේගොල්ලන්ගේ payment proof බැලුවාම අපිට මේ වෙබ්සයිට් එක විශ්වාස කරන්න පුළුවන්. දැනට ඔයගලන්ට පේනවා ඇති payment proof තියෙනවා. ඒ වගේම මේගොල්ලන්ගේ මම විස්තර හොයලා බැලුවට පස්සේ ඇත්තට මුදල් ගෙවලා තියෙනවා. ඒ වගේම මේගොල්ලන්ගේ about us කොටසට ආවට පස්සේ වෙබ්සයිට් එකේ owner සහ ඔවුන්ව contact කරගන්න පුළුවන් ආකාර මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ වෙබ්සයිට් එක තුලත් වැඩ කරලා යම් කිසි අමතර ආදායමක් උපයන්න අන්තර්ජාලය තුලින්. ඉතින් ඒක මම කියන්නේ නැහැ හැමදාම මම කියනනේ වෙබ්සයිට් හරහා අපිට කුඩා මුදලක් තමයි උපය ගන්න පුළුවන්. අපිට අර ඉන්ටර්නෙට් එකේ අපි දකින ගොඩක් වෙලාවට ලොකු මුදල් උපයන්න පුළුවන් කියලා ඇත්තටම අන්තර්ජාලය තුල යම්කිසි මුදලක් තමයි හොයන්න පුළුවන්. ඒකටත් මහන්සි වෙන්න ඕනේ. ඔන්ලයින් දැන් ඇඩ්වර්ටයිස්මන්ට් බලන අය ඔන්ලයින් සල්ලි හොයන ඔයගොල්ලෝ දැකලා ඇති. ඉතින් මේ විදිහට ඔයගලන්ට මේකේ account එක හදාගෙන මුදල් ඉපීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ ඔන්ලයින් සල්ලි හොයන වීඩියෝ සීරීස් ගැන මොකද හිතන්නේ? ඒ වගේම අපේ ඔන්ලයින් මනි වීඩියෝ සීරීස් එක ගැන මොකද හිතන්නේ? හැම දෙයක් ගැන පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. තාම channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් කමෙන්ට් එකක් add කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් අලුත් දෙයකින් නැවත හමු වෙමු.